කරන්ට යනවා. அவன் செவியை சாய்த்து ஜெபத்தை கேட்கிறான். නැත්නම් ඔබගේ ආක්ෂාවන් ඔබ කොපමණ කරා. நீங்க ஜெபம் எவ்வளவு செய்தாலும் ඔබගේ ආක්ෂාවන් ඔබ කෑගසමින් කරන්න පුළුවන්. எவ்வளவு ஜெபத்தை ඔබගේ சத்தம் செய்யலாம். ආක්ෂාවන් ඔබ නිරහරව කරන්න පුළුවන්. உபவாசமா ஜெபம் செய்யலாம். නමුත් පසුතැවෙන්නේ නැතුව ඔබ කරන කිසිම යාඥාව ක්‍රිස්ම ප්‍රතිඵලයක් නැතුව යනවා. ஆனால் மனம் திரும்பாம செய்கிற எந்த ஜெபத்திலும் பிரதிபலன் இல்லை. ස්වාමීන් වහන්සේ මේ දවල් වරුවේ කියනවා. கர்த்தர் இந்த மத்தியான வேளையில் சொல்கிறார். උන්වහන්සේට අවශ්‍යයි ඔබට උන්වහන්සේගේ බලවත් දේවල් දකින්න. அவருக்கு தேவை அவருடைய வல்லமையான காரியத்தை உங்களை காண செய்ய. උන්වහන්සේට අවශ්‍යයි ඔබව බලවත් දරුවෙක් ලෙස උන්වහන්සේ තුල ගොඩනගෙනවා දකින්න. அவருக்கு தேவை வல்லமையான காரியத்தை வந்து உங்களை கட்டி எழுப்ப முடியும். එසා මේ උදෑසන අපේ පසුතැවීම මොහොතයි. இந்த காலை வேளையில் ஒரு விஷயம் மனம் ඔබ திரும்புவோமா? කියන්න එපා මම කිසි වරදක් නැහැ මම තමයි හොඳම සුද්දා කියලා කියන්න එපා. நீங்க சொல்லலாம் எந்த தவறும் இல்லை நான் தான் பரிசுத்தவான் என்று. ඒ ඔබ කෙරේ තියෙන ඇදහිල්ල නැතිකමයි. அது உங்களை குறித்திருக்க விசுவாசம் ඒකයි இல்லாதபடிதான். යේසුස් වහන්සේ කිව්වේ නුඹලාට ඇදහිල්ල නැහැ. அவர் சொன்னாரு உங்களுக்கு விசுவாசம் இல்ல. උන්වහන්සේ කිව්වේ නුඹලා අදහන්නේ නැති නිසායි කියලා කිව්වේ ඒකයි. நீங்க விசுவாசியாத படியினால்னு சொன்னாரு. එසා මේ වෙලාවේ මොහොතක් අපි පසුතැවෙමු. ஒரு விஷயம் மனம் திரும்புவோம். ඔබට අලුත් ආරම්භයක් ලැබෙන්න යනවා. உங்களுக்கு புதிய අලුත් ஆரம்பம் கிடைக்கும். ඡායාග්‍රහණයක් ලැබෙන්න යනවා. புதிய வெற்றிகள் අලුත් கிடைக்கும். බලාපොරොත්තු ලැබෙන්න புதிய යනවා. எதிர்பார்ப்புகள் கிடைக்கும். අලුත් ස්ථාන ඔබට හිමි වෙන්න புதிய යනවා. இடங்களை கைப்பற்றிக் අලුත් கொள்வீர்கள். ආර්ථිකයක් ගොඩනගෙන්න புதிய යනවා. பொருளாதார கட்டி எழுப்பப்படும். අලුත් ප්‍රීතියක් ගොඩනගෙන්න புதிய යනවා. மகிழ்ச்சி கட்டி අලුත් எழுப்பப்படும். සමාදානයක් ඔබට ලැබෙන්න புதிய යනවා. சமாதானம் கட்டி எழுப்பப்படும். අපි මොහොතක් පසුතැවෙමු. ஒரு விஷயம் மனம் திரும்புவோம். පසුතැවෙමු. மனம் திரும்புவோம். පසුතැවෙමු උන්වහන්සේගේ අපි. மனம் திரும்பவோட சமூகத்துல ඔබ කාට හරි කැමති අය ඉන්නවා නම් දනගසමින් පසුතැවෙන්න. பிரியமானவர்கள் முழங்கால் படியிட்டு උන්වහන්සේ ඔබටත් ඔබගේ පවුලටත් ඒ වගේම සභාවටත් අලුත් දෙයක් උන්වහන්සේ කරන්ට යනවා. கர்த்தர் உங்களை உங்கள் குடும்பத்தில் பெரிய ஒரு புதிய காரியம் උන්වහන්සේ செய்கிறார். හිතන්න බැරි දේවල් සිදු කරන්ට යනවා. சிந்திக்க முடியாதவைகளை செய்கிறார். උන්වහන්සේ කියනවා පසුතැවෙලා ස්වර්ග රාජ්‍ය ළඟ තිබෙලා කියලා. அவசோ மனம் திரும்ப பரலோக ராஜ்யம் சமீபமாய் இருக்கிறது. ඒකෙන් ස්වර්ගය ළඟ වෙලා තිබෙනවා අපිට. பரலோகம் சமீபமாய் ඒ இருக்கிறது. ස්වර්ගයේ දේවන දේවල් උන්වහන්සේ පොළවේ ඉෂ්ට කරන්ට යනවා. பரலோக காரியத்தை பூமியில தேவன் நிறைவேற்றுகிறார். මේ සභාව තුළ ඉෂ්ට කරන්ට යනවා. இந்த திருச்சபையில நிறைவேற்றுவார். උන්වහන්සේගේ වචනය එකයි කියන්නේ. அவருடைய வார்த்தை குறித்து මේ சொல்லப்படுகிறது. සභාව තුළ ඉෂ්ට වෙන්න යනවා. இந்த திருச்சபையில நடைபெறும். ස්වාමින්ගේ යාඥාව කියන්නේ ඒකයි. அவருடைய ஜெபம் தான் சொல்கிறது. ස්වාමින් වහන්සේගේ යාඥාවේ සඳහන් කරන නුඹලා මෙසේ යාඥා කරපල්ලා. அவருடைய ஜெபத்தை சொல்ல இப்படி ஜெபிப்பாயாக. මක්නිසාද ඔබගේ රාජ්‍යයවා உம்முடைய ராஜ்யம் ඔබගේ வருவதாக. කැමැත්ත ස්වර්ගයෙන් පොළවේ කරනු ලැබේවා. உம்முடைய சித்த பரலோகத்தில் பூமியில் එනිසා நிறைவேறுவதாக. ස්වර්ගයෙන් පොළව තුළ උන්වහන්සේගේ කැමැත්ත ඉෂ්ට කරන්නට අවශ්‍යයි. பரலோகத்தில் பூமியில் அவருடைய சித்தம் நிறைவேறுவதாக. ස්වර්ගයේ සිදුවෙන හැම දෙයක් යහපත් දෙයක්. பரலோகம் நடக்கிற எல்லாம் நன்மையானவைகள். එහෙනම් ඒක පොළවේද ඔබ ඉෂ්ට වෙන්න ඕනේ. அவை பூமியில் நிறைவேறும். පොළවේ ඔබගේ ජීවිත තුළ ඉෂ්ට වෙන්න ඕනේ. பூமியிலோட வாழ்க்கையில அவை පොළවේ நிறைவேறும். ඔබගේ ශරීර තුළ ඉෂ්ට වෙන්න ඕනේ. பூமியிலோட சரித்திரம் පොළවේ நிறைவேறும். ඔබගේ සභාව තුළ ඉෂ්ට වෙන්න ඕනේ. பூமியிலோட திருச்சபை நடைபெறணும். එනිසා මේ උදෑසන කියන්නේ இந்த காலை வேளை ඔබ சொல்லுங்க. අවංකව පසුතැවෙන්න. நீ உண்மையுள்ளவராய் சொல்லுங்க. ඔබ වරදක් නොකර මනුෂ්‍යකවක ඉන්න එපා. நீங்க தவறு செய்யாதவ போல் இருக்காதீங்க. කිසි දෙයක් සිදු වුනේ නැති මනුෂ්‍යකවක ඉන්න එපා. ஒன்று நடக்காதவனை போல் இருக்காதீர்கள். ඔබ තුළ 100,000 ගණක් ඔබ හිතුවත් කල්පනා කරොත් කොළ ගලන් ඔබගේ පාපය ගණන් කරන්න පුළුවන්. நீங்கள் யோசித்தால் சில ஆயிரக்கணக்கான பாவோட வாழ்க்கையில எண்ணி விடலாம். ස්වාමීන් වහන්සේ මේ උදෑසන ඔබට කියන්නේ இந்த காலை வேளை கர்த்தர் சொல்றார். ස්වර්ගය කියන්නේ සම්පූර්ණ තැන. பரலோகம் என்பது பரிபூர்ணமான இடம். ස්වර්ගය කියන්නේ සම්පූර්ණ ස්ථානය. பரலோகம் என்பது பரிபூர்ணமான இடம். ඒ ස්වර්ගයේ පොළවේ ඉෂ්ට වෙන්න නම් இந்த பரலோக காரியம் பூமியில் நடைபெறணுமானால் ස්වාමීන් වහන්සේ ඉදිරියේ පසුතැවෙන්න. அவருடைய சமூகத்திலே மனம் திரும்புங்கள். පසුතැවෙන්න. மனம் திரும்புங்கள். ඔබ මුඛය නිශ්ශබ්ද වෙන්න එපා. அப்படி அமைதியா இருக்காதீங்க. පාවිච්චි කරන්න. உபயோகி. ඔබ හිත වහලා නිකන් ඉන්න එපා. உள்ளத்தை மீடி வெறுமையா இருக்காதீங்க. පාවිච්චි කරන්න. உபயோகியுங்கள். ඔබ නොදැනුවත්ව දැනුවත්ව සැලසුම් සහගතව කරව සියලු පාපයන් ගැන පසුතැවෙන්න. அறிந்தும் அறியாமலும் திட்டமிட்ட சகல பாவங்களுக்காக மன்னிப்பு கேளுங்கள். එවිටයි දොරටු ඇරෙන්න යන්නේ. அப்போது வாசல்கள் திறக்கப்படுகிறது. එවිටයි දොරටු ඇරෙන්න යන්නේ. அப்போது வாசல்கள் திறக்கப்படுகிறது. අපි යාඥා කරුව හැම දෙනාම நாங்கள் ஜெபிப்போம் ඔබ எல்லாரும். නිකන් ඉන්න එපා අපට ජය ලැබෙන්න නම්. வெறுமையா இருக்க வெற்றி வேண்டுமானால் ඔබ යාඥා කරන ආරම්භ කරන්න. ஜெபிக்க ஆரம்பிங்க. පුරබස්සකබකරණ. ස්වාමිනේ අපගේ තොල්වලින් කියපු හැම බොරුවක් ගැන අපට அப்பா සමාව. உதடுகளை எல்லா பாவத்தை மன்னிங்க. සෑම වංචාවක් ගැන සමාව. எல்லா வஞ்சகத்தை மன்னிங்க. ස්වාමිනේ සෑම පාපයක් ගැන සමාව. எல்லா பாவத்தை மன்னிங்க. ස්වාමිනේ හැම පාපයක් ගැන සමාව. எல்லா பாவத்தை மன்னிங்க. හැම බොරුව වංචාව දුෂ්ටකම ගැන සමාව. எல்லா பொய் வஞ்சக துஷ்ட காரியங்களை மன்னிங்க. සෑම දුෂ්ට ක්‍රියාවක් ගැන සමාව. எல்லா துஷ்ட செயல்களை மன்னிங்க. සෑම තොල්වලින් කියපු හැම දෙයක් ගැන සමාව. உதடுகளை செய்த எல்லாவற்றையும் மன்னிங்க. ස්වාමිනේ වහන්සේ මට සමාව දෙන්න. நீர் மன்னிப்பீராக. සමාව වෙන්න. மன்னிப்பீராக. සමාව වෙන්න. மன்னிப்பீராக. උන්වහන්සේට අවශ්‍යයි. அவருக்கு தேவை ඔබගේ ඒ මහා ජීවිතයට
යම්කිසි දෙයක් දෙන්න උන්වහන්සේ බලාගෙන ඉන්නවා. வாழ்க்கையில் ஒரு காரியத்தை கொடுக்க அவர் பார்த்து கொண்டிருக்கிறார். උන්වහන්සේ දොරටු ඇරියොත් ඔබ පුදුම හිතේවි. வாசகத்தை அதிர்ச்சி படுவீங்க. උන්වහන්සේ දොරටු අරිනවාමයි. அவர் வாசகத்தை திறப்பாராக. ඔබට ලැබෙන්න දෙන දේ ඔබ පුදුම වෙනවා. உங்களுக்கு கிடைக்கக்கூடிய அதிர்ச்சி படுவீங்க. උන්වහන්සේට එච්චර ආසයි උන්වහන්සේගේ දරුවන් පසුතැවෙනකොට. அவர் அவ்வளவாய் பிரியப்படாத අනක මනස. උන්වහන්සේට එච්චර ආසයි අපගේ ජීවිතේ උන්වහන්සේට පසුතැවිලා හැරෙනකොට. அவர் அவ்வளவு ஆசை மனம் திரும்பி நம்ம திரும்பும் பொழுது ඒ මිදි ගහට හරි ආසයි ඒ අත්ත සම්පූර්ණ වෙනකොට. அந்த திராட்சை செடி ரொம்ப பிரியமா இருக்கும். அந்த குலைகள் திரும்பும் பொழுது මොකද පළදරන අත්තක් වෙනවා. கனி கொடுக்கிற கிளையா ඒ இருப்பீங்க. නිසා පසුතැවෙයි. மனம் திரும்புவோம். ජීවිත හැම පැත්තක් පසුතැවෙයි. வாழ்க்கையில சகல புறத்துல மனம் හැම திரும்புவோம். පැත්තක් පසුතැවෙයි. சகல புறத்துல மனம் திரும்புவோம். ස්වාමිනී සමාවෙන්. அப்பா மன்னிங்க. සභාවක් ඇටියට අපේ සමාවෙන්. திருச்சபையா எங்களை மன்னிங்க. ස්වාමීන් අපේ වැඩිමහල්ලන්ට සමාවෙන්. மூப்பர்களா எங்களை மன்னிங்க. ස්වාමීන් අපේ ගුරුවරුන් ගැන සමාව දෙන්න. ஆசிரியர்களா எங்களை மன்னிங்க. ස්වාමීන් අපේ සේවය කරන අය ගැන සමාව දෙන්න. ஊழியர்களா எங்களை மன்னிங்க. ස්වාමීන් අපේ අදිලිවන්තයන් ගැන සමාව දෙන්න. விசுவாசிகளா எங்களை மன்னிங்க. ස්වාමීන් මේ කුඩා දරුවන් ගැන සමාව දෙන්න. சிறிய பிள்ளைகளா எங்களை மன்னிங்க. ස්වාමීන් සමාව දෙන්න. எல்லாரையும் மன்னிங்க. සමාව දුන මැනව. மன்னிங்க ஆண்டவரே. ස්වාමීන් වහන්සේ අපෙන් ඈත් වෙලා වගේ. எங்களை விட்டு விலகி இருக்கிற ස්වාමීන් වහන්සේ අපේ අහන දේ කියන දේ අහන්න නැති වගේ. அப்பா நீ சொல்றத கேட்காதது போல ස්වාමීන් අපේ පාපයයි. உங்களுடைய பாவம் ஆண்டவரே ස්වාමීන් සමාව දෙන්න. மன்னிப்பீராக. සමාව දෙන්න. மன்னிப்பீராக. සමාව දෙන්න. மன்னிப்பீராக. ஓ ரபக்கந்தர பஷிகப கரானா ஓ பபாரிடா ரகச கபிகம்பர கசிகந்தினா ஷிகபபரன கசிகபபரினா கந்தினா இரஷலப கபிகபபரன ශිලම කබී කම්බර කස්ස කත්‍රීන ස්වාමිනේ වහන්සේ නිදහස් කරා. පණ විடுதலையாக்குவீராக. මේ ජනතාව ඕමනාවෙන් කම්මැලි නැතුව சோம்பலின்றி ඔබ වහන්සේ ඉදිරියේ මුඛේ ඇරලා வாய்களை திறந்து පසුතැවෙන්න වහන්සේ සලස්වන්න. மனம் திரும்ப செய்வீராக. හලෙලූයා හලෙලූයා ස්තුති ස්වාමිනේ ස්තුති ස්වාමීන් වහන්සේ ඔබව පළදරන අත්තක් කරන්ට යනවා. தேவன் உங்களை கனி உள்ள ஒரு ස්වාමීන් වහන්සේ ඔබ සුවදායක අත්තක් කරන්ට යනවා. சுகமுள்ள ஒரு கொடியாய் மாற்றுகிறார். පළදරන අත්තක් කරන්ට යනවා. கனி கொடுக்கிற ஒரு கொடியாய் ඔබට மாற்றுகிறார். පළදරන අත්තක් කරන්ට යනවා. கனி கொடுக்கிற மாற்றுகிறார். ස්වාමිනේ සමාවෙන්ට அப்பா மன்னிப்பீராக. ඔබගේ අතින් සිදුවන හැම දෙයක් ගැන සමාවයි දෙන්න. கடந்த எல்லா காரியத்தையும் மன்னிப்பு கேளுங்க. හලෙලූයා ස්තුති ස්තුති Jesus känner Jesus känner Ashamin över Sriadigu kar Jesus känner Jesus känner Jesus känner Ashamin över Sriadigu kar Jesus känner Ashamin över Sriadigu kar Jesus känner Dukin Sen soma hemigena denne Dukin bayna vere Sen soma hemigena denne Jesus me veta obayenne namada nimneti pritiye hemigena denne මේ සභාව විතර කවුරු ඉන්නවද? சபையில் யாராவது இருப்பீர்கள். ඔබට දැනෙනවා ඔබගේ ජීවිතේ නිකන් වේලිලා වගේ. உணர்வோட வாழ்க்கை உலர்ந்தது போல කිසිම ඒ යාදීමක් පළදැරීමක් නැහැ. எந்த ஒரு கனி கொடுப்பும் செழிப்பும் இல்லாத இருக்கிறீங்க. ඔබ ඉස්සරහට එන්න බුද්ධ යාඥා කරන්න කැමතියි. நீங்க முன்னால் வாருங்கள் போதரவனுக்கு ஜெபிக்க ඔබ போகிறீர்கள். ඒ ආය විතරක් එන්න. அவர்கள் மாத்திரம் வாருங்கள். ඔබට දැනෙනවා நீங்க உணர்றீங்க. ඔබට දැනෙනවා හැම දෙයක්ම වේලිලා. நீங்க உணர்றீங்க எல்லாம் உலர்ந்தது போல කිසිම ප්‍රාණයක් නැහැ. எந்த ஒரு உயிர்ப்பும் இல்லை.
කිසිම මාන්සි වෙන තරමට කිසි දෙයක් නැහැ. கஷ்டப்படுறபடி எந்த ஒரு பிரதிபலனும் இல்லை. නිතරම ඒ ගමනේ ගමන් කරමින් තිබෙනවා. எல்லா வேளை அதே பயணத்துல பயணித்து නිකන් රස්තියාදුවක් විතරක් ගමන් කරමින් තිබෙනවා. ஏதோ சுற்றி திரிகிற ஒரு பயணம் කාලය නිකන් යනවා විතරයි. நேரம் செலவிடுறது மட்டும்தான். කොච්චර උනන්දු වුණත් කිසිම සාර්ථකත්වයක් නැහැ. எவ்வளவு கஷ்டப்பட்டாலும் செழிப்பில்லாத ஒரு சூழ்நிலை. ස්වාමීන් වහන්සේ ඔබ කවුරු හරි එවැනි කෙනෙක් ඉන්නවා නම් ඉස්සරහට அப்படிப்பட்ட நபர் யாரா இருந்தாலும் முன்னால் வாருங்கள். ඔබ උදෙසා යාඥා කරන්න කැමතියි. உங்களுக்காக போதனை ஜெபிக்க பிரியப்படுகிறேன். සමහර රෝග තිබෙනවා. சில வியாதிகள் உண்டு. සුවයක්ම නැහැ. වේලිලා වගේවා. சுகமே இல்லை உலர்ந்து போயிருக்கிறீங்க. ස්වාමීන් වහන්සේ කැමති ඔබට ආශිර්වාද කරන්න. கர்த்தர் பிரியப்படுகிற உங்களை ஆசீர்வதிக்கும்படியாக ඔබට මේ පසුතැවිල්ල වගේ ඔබට තේරෙනවා නම් இந்த மனதிரும்பை போல் உணர்வீர்களானா එන්න ඉස්සරහට ස්වාමීන් වහන්සේ ඔබව ආශිර්වාද කරන්න. வாருங்கள்.